හරි බං, ඉතින් අද අරගෙන ඇවිල්ලා තියෙන්නේ ඩ්‍රයිවිං සිමියුලේටර් ශ්‍රී ලංකාවේ සුපිරිම සුපිරි ගේම් ප්ලේ එකක්. ඉතින් මචං අද අපි යන්න හදන්නේ පොඩි රූට් එකක් මචං. ඉතින් එහෙනම් අපි යන් ගේම් එකට අපි ගිහිල්ලා ප්ලේ කරමු ගේම් එක. මෙන්න මේ ආකාරයට මචං මෙව්ව කරන්න තියෙන්නේ මචං දැන් මේක. සෝරි. හරි මචං, අපි මෙන්න මේ විදිහට මචං මෙහෙම තියෙනවා මචං අපිට මේ ටික හරිද? අපි අද යන්න හදන්නේ මචං මාතර වීරහේන කියන එකට තමයි මචං. ඒකට අපි ටික් එක දාගත්තා, ප්ලේ දුන්නා මචං. හරිද? Become an electronics tester and test new electronic products. Help others by sharing your honest. හරි ඉතින් ගයිස් ඇඩ් එකක් ගියා, ගණන් ගන්න එපා. එහෙම තමයි. රුකෝ ජරා දාන් වෙනවා සබර් කරෝ. ඒ වගේ තමයි මචං කට්ටිය තාම වීඩියෝ ලයික් එකක් දාන්න වෙන ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරමු නැති කට්ටිය නම් සබ්ස්ක්‍රයිබ් කරලා අපිට සබ්ස්ක්‍රයිබර්ස්ලා 2K යන සපෝට් එකක් දෙන්න. හරි මචං, මෙන්න මේ විදිහට කට්ටිය බස් එකට නගිනවා දැන්. ගැම්මට නගින්න. 2K යන තව අපිට ටිකයි තියෙන්නේ ඉතින් මචං. තව අපිට 340ක් වගේ තමයි 2K යන අඩු. 340ක් නේ මචං. 740ක් හරිද? හරි. එහෙනම් මෙන්න මේ විදිහට බස් එක ස්ටාර්ට් කරගමු එහෙනම් ගැම්මට. ගැම්මෙන් ඉන්නේ මචං ඉතින් දැන්. මේ දවස් ටිකේම ගේම් ප්ලේ එකක් දාන්නත් බැරුණා. එහෙනම් ගායිස් අපි යන් මෙව් එකට මචං හරිද? මේක මචං පන්සලක් හරිද? මේ මම මේකට තම්නේල් එකට දාන්න යත් තාම හිතුවේ නෑ. තම්නේල් එකට මොකක් හරි එකක් දායි. හරි එහෙනම් අපි ගැම්මට යන්. මේකේ යගෙන දැන් මචං අලුතෙන් අප්ඩේට් එකක් කියලා තියෙන පට්ට අප්ඩේට් එකක්. ගේම් එක නම ගෙනාවෙත් නෑ වීඩියෝ. මමත් මේ ගේම් එක අලුතෙන් දාගත්ත ගමන් තාම දාගෙන පැය භාගයක් විතර වෙන්නේ මචං. හරිද? දැන් තමයි ගේම් එකට එන්න කලින් මේ ගේම් එකේ සෙටින් ටික පොඩ්ඩක් හදාගෙන ආවේ. මෙන්න මෙතනින් මචං නයිස් එකට හරවලා ගන්න මචං. හරි. කන්දක් උඩ තමයි මචං තියෙන 18 වංගුව වගේ. 18 වංගුව වෙන්නත් පුළුවන් හැබැයි මේක. හරිද මං දන්නේ නෑ. මාතර පැත්තේ නෙමෙයිද මං 18 වංගුව තියෙන්නේ. අඩෝ මං දකුණේ වෙලත් ඒක දන්නේ නෑ බං. හරිම ෂෝක් නේද? හරි ඉතින් මචං මෙන්න මේ විදිහට ෂේප් එකේ වංගු ටික කපලා ගන්නවා මචං. හරිද? මෙන්න මේ ආකාරයට මෙන්න මෙහෙම ගන්න ඕන. අය ඒක දැන් මචං මම මීට කලින් දාලා තියෙනවා මචං මේ යකා මෑන්ට රියැක්ට් කරපු වීඩියෝ එක මචං. හරිද? මේ ඒකට views 1K ආවේ ඉතින් මචං යකා මෑන් හින්දා තමයි. යකා මෑන් මට ඒක ෂෙයා කරලා දුන්නා. අනිවාර්යෙන්ම ඒ වීඩියෝ එකත් බලන කට්ටිය ඉන්නවා නම් බලන්න ගිහිල්ලා. සුපිරි වීඩියෝ එකක් ඇත්තටම views 1K ගියා ඉතින් thanks යකා මෑන්. ආදරේ හැමදාම. ගැම්මට ඉතින් අපි දැන් එහෙනම් යම් මේ විදිහට වීඩියෝ එක ලයික් එකක් දාන්න නැති කට්ටිය ඉන්නවා නම් තාමත් වීඩියෝ එක ලයික් එකක් දාලා ගැම්ම අල්ලමු මචං. චැනල් එකේ රීච් එක ටිකක් බැහැලත් තියෙ. වීඩියෝ එකක් දාන්න බැරි වුණා සති දෙකකින් විතර. ඔව් සති දෙකකින් විතර වීඩියෝ එකක් දාලා තිබුණේ. ඒක තමයි. අඩෝ. තව ඩිංගෙන් පල්ලමේ boys and girls like එකක් දාන්න මචං. ලයික් එකක් දැම්ම නම් පල්ලමට යන්නේ නෑ මෙතනින් හරිද? ඔය ලයික් එකක් දැම්මේ නැති නිසා තමයි පල්ලමට යන්න හැදුවේ හරිද? ලෝභ වෙන්න එපා, කුහක වෙන්න එපා, මේ නිකන් තියෙන ලයික් බටන් එක ඔබලා දාන්න හරිද? මෙන්න මේ ආකාරයට මචං මෙහෙම කපලා ගනින් උඹලත් හරිද? මේ කන්ද මචං හයියෙන් යන ලෑස්ති වෙන්න එපා, හෙමින් යන්න. මොකද ඉතින් මචං පල්ලමට ගියොත් ආයේ ගොඩ එන්න හම්බ වෙන්නේ නෑ මෙතන. මට මචං වෙලා තියෙන නිසා කියන්නේ. මම මේ හෙනට පුරුදු වෙලා තමයි මචං මේ ටික යන්නේ හරි. මම මෙතන මචං තුන් පාරක් ප්ලේ කරන්න ගිහිල්ලා පල්ලමට වැට්ටා. මෙතනනුත් මචං ගිහිල්ලා හිර වුණා අන්තිමට හරිද? මේ දවස් ටික පොඩ්ඩක් ලෙඩ වෙලා ඉන්නේ මචං, ගණන් ගන්න එපා. කටහඬ එහෙම වෙනස් වෙලා ඇති සෑහෙන්න මචං. මේ ලෙඩ වෙලා ඉන්නේ මචං, ඒක නිසා තමයි මචං මෙව්ව වෙලා තියෙන්නේ. හරි ඉතින් ගයිස් ලයික් එකක් දාපු නැති කට්ටිය තාමත් ඉන්නවා ලයික් එකක් දාන්න. බලපන් ගේම් එකේ දැන් ග්‍රැෆික් එක ලස්සන කොහොමද කියලා. සන්සෙට් එක දාලා තියෙන්නේ මචං ඉතින් කෙලින්ම මේකට මේ ග්‍රැෆික් එකට. මේ වීඩියෝ එක මචං විනාඩි කීයක් දික් වෙයිද? විනාඩි 5ක්, විනාඩි 6ක්, විනාඩි 7ක් 8ක් වගේ දික් කරයි මම. කලින් වීඩියෝ බලපු නැති කට්ටිය නම් කලින් වීඩියෝ ටිකක් ගිහිල්ලා බලලා ඉන්න. වීඩියෝ එක අප්ලෝඩ් කරලා ඇති මං කලින්. සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරනවා ටිකක් තියෙනවා 2K යන්න තියෙන මචං 2K යන්න ඕන හරි මේ අවුරුද්දේ. ඒක තමයි මගේ එකම මෙව් එක මචං මේ අවුරුද්දේ 2K යන එක. මේ ෂෝට් වීඩියෝ ටිකක් දාන්න හිතුවා යනවා ෂෝට් වීඩියෝ දාන්න නෑ මචං. හරි මචං ප්ලේස් එකට ඇවිල්ලා තියෙන්නේ දැන්. පන්සලට ඇවිල්ලා තියෙන්නේ මචං. හරි මේ පන්සලක් තමයි මං හිතන්නේ. ඔව් බං පන්සලක් තමයි. අඩේ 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 ඒ අඩෝ වීඩියෝ එක ලැග් වුණේ නැද්ද බං? අඩෝ බලහන් වැඩේ කියන්නේ ඒක ලැග් වුණානේ. අඩෝ ලයිට් ඔන් කරලා නෑ කියන්කෝ මං මේක. අර ලයිට් එක දාගෙන ඉන්න බං ලස්සනට. මෙහෙම මචං ලයිට් එක දාගෙන කාපුවම මචං. අඩේ අඩේ. හැප්පෙන්න බෑ මචං. හරිද, හැප්පෙන්න බෑ. හරි බං, ඉතින් ඔන්න අපි ආවා පන්සලට. රිවර්ස් එක උත් ගහලා ගැම්මට හරවල ගන්න ඕන මචං. හරි බං, ඉතින් මෙන්න මේ ආකාරයට තමයි මෙච්චර කට්ටක් කාගෙන ආවේ මචං. හරි මචං, ඉතින් අපි මෙන්න මේ ආකාරයට දැන් බැහැගමු. හරි මචං, ඔන්න දැන් අපි බැහැලා තින්නේ. අපිට මෙන්න මේ විදිහට තමයි මචං මේ පන්සල පේන්නේ. මෙන්න මෙහෙම තමයි මචං තියෙන්නේ. හරිද? මේ පේන්නේ තියෙන්නේ මචං. මේ මචං රූමස් වලද බං? රූමස් වල නෙමෙයි නේද? හරි, මොකක් වුණත් කමක් නෑ. ඔන්න ඔය විදිහට තමයි මචං අද අපි මේ මාතර ගියේ මචං. හරිද? මාතර ආවේ මචං. ගැම්මක් තමයි ඉතින්. සුපිරි ගේම් එකක්. ප්ලේ කරලා නැති කට්ටිය නම් අනිවාර්යෙන් ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරලා බලන්න. මේ තියෙන මචං මේ බස් එක. සුපිරි බස් එක ඉතින් මචං. අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් එකක් දාන්න නැති කට්ටිය නම් තවත් වීඩියෝ එක ලයික් එකක් දාලා. මේ වගේ බස් වීඩියෝ බලන්න කැමති යාළුවෝ ඉන්නවා නම් යාළුවන්ට ෂෙයා වාරක් දාලා අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මොකද අපිට මේ අවුරුද්ද සබ්ස්ක්‍රයිබර්ස්ලා 2K යන තියෙනවා. එහෙනම් ගයිස් අපි ගිහින් එන්නම් හැමෝටම ගුඩ් බයි. ලයික් කරලා තියා ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් ගොල්ලෝ අපි ගියා. හැමෝටම ගුඩ් බයි. खत्म, Bye bye, tata, good bye, गया।